අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කාලශීලී විශ්ලේෂණය යටතේ උපනතිය නිමානය කරන ක්‍රමවේදය. උපනතිය නිමානය කරන ක්‍රමවේද කිහිපයක් තියෙනවා. මේ වීඩියෝ එකේදී තාමත්ම සරල ක්‍රමවේදය වන අනුපකාර ක්‍රමය ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. freehand method කියලා අපි මේක ඉංග්‍රීසි වලින් කියනවා. උපනතිය ඇස්තමේන්තු කිරීමේ අනුපකාර ක්‍රම. අපි ඉස්සෙල්ලම අදහස ගමු මොකද්ද මේ අනුපකාර ක්‍රමයේදී වෙන්නේ කියලා. අපි කාලශීලී ප්‍රස්ථාරයක් නිර්මාණය කරන ආකාරය මම පැහැදිලි කරා කලින් වීඩියෝ එකේදී. කාලයට අනුරූපව කිසියම් විචල්‍යයක අගයන් ලකුණු කරලා ඒ ලක්ෂ්‍ය ටික යා කරමින් අපිට කාලශීලී ප්‍රස්ථාරයක් නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මේ කාලශීලී ප්‍රස්ථාරය නිරීක්ෂණය කිරීම මගින් අපිට ඊ타ත්ම ඉක්මනින් අපහසුවෙන් උපනතිය හඳුනා ගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ අනුපකාර ක්‍රමය කියලා කියන්නේ. මෙයා ගණිතමය පදනමක් නෑ. සරලම ක්‍රමවේදය. ඒක අපි ඉස්සෙල්ලම අදහස ගමු. උපනතියේ ස්වභාවය පිළිබඳ දල අදහසක්. දල අවබෝධයක් විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ උපනතිය වැඩි වෙන උපනතියක්ද, අඩු වෙන උපනතියක්ද, උපනතියක් නොමැති අවස්ථාවක්ද කියන දේ විතරක් දැනගන්න අවශ්‍යයි නම් අන්න එවන් අවස්ථාවකදී මේ ක්‍රමය තාම පහසුවෙන් භාවිතා කරන්න පුළුවන්. කාලශීලී ප්‍රස්ථාරය නිර්මාණය කරාට පස්සේ ඒ කාලශීලී ප්‍රස්ථාරයේ ලක්ෂ්‍ය හැකිතාක් දුරට සමානව දෙපසට විහිදෙන ආකාරයට අපි සරල රේඛාවක් නිර්මාණය කිරීමෙන් අපිට අනුපකාර ක්‍රමයේ යටතේ උපනතිය ඇස්තමේන්තු කරගන්න පුළුවන්. දැන් බලමු පොඩි උදාහරණයක්. එතන තියෙනවා කිසියම් කාලයක කීපයකට අදාළව ආයතනයක විකුණු 2017 ඉඳන් 16 වර්ෂයේ දක්වා. එතකොට අපි කාලය x අක්ෂයට අරගෙන y අක්ෂයට විකුණුම් දක්වලා අපි කාලශීලී ප්‍රස්ථාරයක් නිර්මාණය. ඒ කාලශීලී ප්‍රස්ථාරය නිර්මාණය කරාට පස්සේ මේ වගේ කාලයත් එක්ක අපිට පේනවා නිකන් වැඩිවීමක් තියෙනවා. මේක වැඩිවීම අපිට නිරීක්ෂණය කරන්න මෙයා කියන අනුපකාර ක්‍රමයටදී මේ ලක්ෂ්‍ය ටික තියෙනවද ඒ දත්ත ලක්ෂ්‍ය ටික සමානව ආසන්න වශයෙන් සමානව වෙදෙන දෙකට බෙදෙන විදියට රේඛාවක් නිර්මාණය කරනවා. ඒ රේඛාවේ දිශාව අනුව අපිට උපනතිය වැඩි වෙන උපනතියක්ද අඩු වෙන උපනතියක්ද කියන දේ කියන්න පුළුවන්. දැන් මෙතන දත්ත ලක්ෂ්‍ය ටික ආසන්න වශයෙන් සමානව දෙකට බෙදෙන විදියට රේඛාවක් නිර්මාණය. එතකොට මේකෙදී අපිට පේනවා මේ රේඛාව ඉහළට බෑම. එහෙනම් විකුණුම් වල වැඩි වෙන උපනතියක් හඳුනා ගන්න පුළුවන්. ඒ අදහස විතරයි නම් අපිට අවශ්‍ය මේ ක්‍රමය ඉතාම යෝග්‍ය ක්‍රමය. ඒ අදහසක් විතරයි අපිට ඕන වැඩි වෙන උපනතියක්ද අඩු වෙන උපනතියක්ද විතරක්. ඉතා ඉක්මනින් පහසුවෙන් ගන්න පුළුවන් ක්‍රමවේදයක් ඕනම අධ්‍යාපන මට්ටමක සිටින කෙනෙක්ට අදහස සරලව ගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ. මේකේ තියෙන වාසි අවාසිත් අපි කතා කරමු. සාමාන්‍යයෙන් මෙතෙන්දී වාසි ගත්තොත් මේක ගණනය කිරීමක් නෑ. ගණිතමය පදනමක් නෑ. ඒක නිසා අපිට ඊටාම සරලව අවබෝධ කරගන්න පුළුවන්. උපනතියේ ස්වභාවය ඊටාම පහසුවෙන් අවබෝධ කරගන්න පුළුවන්. උපනතිය වැඩි වෙන එකක්ද කියන දේ කියන්නේ ඊළඟ අවුරුද්දේ වැඩි වෙයිද අඩු වෙයිද කියන දේ දල අදහසක් අපිට දෙන්න පුළුවන්. දල පුරෝගතනයක් විතරයි. ඒක අපිට කියන්න බෑ උපනතියේ අගය අපිට ඇස්තමේන්තු කරන්න බෑ. නමුත් දල අදහසක් දෙන්න පුළුවන් පුරෝගතනයේ අගය වැඩිවීමක්ද අඩුවීමක්ද වෙන්නේ. නිර්මාණය කරන්න කිසිම විශේෂත්ව දැනුමක් අවශ්‍ය නැහැ. ප්‍රස්ථාරයේ අඳින එක විතරයි අවශ්‍ය. අවාසි ගත්තොත් මේක පුද්ගල බද්ධ. පුද්ගල බද්ධයි කියලා කියන්නේ අපි යම්කිසි කෙනෙක් නිර්මාණය කරන රේඛාව මේ විදිහට තිබුණ තවත් කෙනෙක් මීට
ආත්පසින්ම වෙනත් රේඛාවක් නිර්මාණය කරන්න පුළුවන්. අපි ගත්තොත් තවත් කෙනෙක් නිර්මාණය කරපු රේඛාව මේ විදිහට වෙන්න පුළුවන්. ඒ විදිහට පුද්ගලයාගෙන් පුද්ගලයාට මේ නිර්මාණය කරන රේඛාව වෙනස් වෙනවා. එතකොට උපනතියේ රේඛාව උපනතිය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. ඒක නිසා අපි කියනවා අනන්‍ය උපනති රේඛාවක් අපිට මේ ක්‍රමයේදී ලැබෙන්නේ නැහැ කියලා. අනන්‍ය කියලා කියන්නේ අදාළ කාල ශ්‍රේණි ප්‍රස්ථාරයට එකම රේඛාවයි තියෙන්න පුළුවන්. එහෙම එකක් නැහැ. ඒක නිසාම මේ උපනතියයන් අපි පුරෝකථනය කළත් ඒක විශ්වසනීයත්වයකින් යුක්ත වෙන්නේ නැහැ. මේක පුද්ගල බද්ධතාවය දැඩි ලෙස බලපාන ක්‍රමවේද. හරි අපි බලමු ඊළඟට එහෙනම් මේ ක්‍රමය මේ වගේ දුර්වලතාවයන්ගෙන් යුක්ත වෙන නිසා අපි ඊට වඩා හොඳ ක්‍රමවේදයක් ඊයේද කියන දේ අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. මේ වීඩියෝ එක පිළිබඳව තෘප්තිමත් නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න යාළුවන් අතර ෂෙයා කරන්න channel එක subscribe කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. උපනති ඇස්තමේන්තු කරන වෙනත් හොඳ ක්‍රමවේදයක් පිළිබඳව.